හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කතා කරන්න යන්නේ අත්වල තියෙන වියලිභාවය මගහරව ගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයන් මොනවාද කියලා. විශේෂයෙන්ම මේ දවස්වල පවතින කොරෝනා තත්ත්වයත් එක්ක අපි ගොඩක් දෙනෙක් hand sanitizers පාවිච්චි කරනවා. ඒත් එක්කම නිතරම අත සෝදන්න පුරුදු වෙලා තියෙනවා. එළියට යන හැම වාරයක් පාසාම මෙවැනි දේවල් අපි නිතර කරන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම අත්‍යවශ්‍ය දෙයක්. මොකද කොරෝනා රෝගයෙන් අපි පරිස්සම් වෙන්න ඕන නම් අනිවාර්යෙන් hand sanitizer එකක් පාවිච්චි කරන්න ඕනේ. එහෙමත් නැත්නම් අපි නිතර අපේ අත් දෙක සෝදන එක ඉතාමත්ම වැදගත් දෙයක්. හැබැයි මෙන්න මේ ක්‍රියාවලියේ හින්දා ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක්ගේ අත් වියලෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් මෙන්න මේ සඳහා අපේ හැමර සුදුසු hand cream එකක් පාවිච්චි කරන එක ඉතාමත්ම වැදගත්. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු අද දවසේ මොන වගේ නිෂ්පාදනයන් ගැනද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉස්සෙල්ලම බලමු මේ අත් දෙක වියලෙන්න හේතු කාරණා මොනවද කියලා. විශේෂයෙන්ම ගත්තොත් එහෙම මේ දවස්වල තියෙන හේතුවක් වෙලා තියෙන්නේ අපි මම කලින් කිව්වා වගේ ගොඩක් hand sanitizers පාවිච්චි කරන එක. මේ hand sanitizers වල සාමාන්‍යයෙන් rubbing alcohol අන්තර්ගත වෙනවා. ඉතින් මේ rubbing alcohol අන්තර්ගත වෙච්ච hand sanitizers අපි නිතර පාවිච්චි කරනකොට අපේ අත් දෙක ගොඩක් දුරට වේලෙන්න තියෙන අවකාශය ඉතාමත්ම ඉහළයි. මීටත් අමතරව අපි නිතර අත සෝදනකොටත් මේ මගින් වුණත් අපි නිතර hand wash සබන් වගේ දේවල් පාවිච්චි කරලා අපි අත සෝදනකොට උනත් මේ ක්‍රියාවලියම තමයි සිද්ධ වෙන්නේ. ගොඩක් වෙලාවට අපේ අතේ තියෙන සම්පූර්ණ තෙතමනය අපේ අතෙන් ඉවත් වෙලා ගිහිල්ලා නැත්නම් අපේ හැමට අවශ්‍ය සීබම් ඔයිල් එකත් හැමෙන් ඉවත් වෙලා ගිහිල්ලා අපේ හැම ගොඩක් dry වෙන්න බලනවා. ඉතින් මෙන්න මේ හැමදේම නිසාම තමයි ගොඩක් මේ දවස්වල විශේෂයෙන්ම ගොඩක් දෙනෙක්ගේ අත් දෙක වේලෙන්න අරන් තියෙන්නේ. හැබැයි මීට අමතරව ගොඩක් වෙලාවට අපි alcohol based cosmetic දේවල් උනත් ඒ කියන්නේ විශේෂයෙන්ම hand cream වගේ දේවල් අපි alcohol අන්තර්ගත වෙලා තියෙන hand cream එකක් උනත් පාවිච්චි කරනවා නම් මෙන්න මේවත් හේතු කාරණා වෙන්න පුළුවන්. ඔයාගේ අත අපි moisturize කරන්න කියලා hand cream එක පාවිච්චි කරාට dry වෙන්න මේ දේත් හේතු කාරණාවක් වෙන්න පුළුවන්. මීට අමතරව ගොඩක් දෙනෙක් වතුර බොන්නේ අඩු වුණාම වතුර බොන්නේ නැති වුණාම මෙන්න මේ අයටත් මේ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම බලපානවා. ඉතින් මෙවැනි හේතු කාරණා ගොඩක් තියෙන්න පුළුවන් කෙනෙක්ගේ අත් දෙකක් dry වෙන්න. ඉතින් මේ දවස්වල විශේෂයෙන්ම හැම එක්කෙනෙක්ම වගේ hand cream එකක් පාවිච්චි කරන එක ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් hand cream එකක් ගැන කතා කරද්දී අපි හැමෝම ඉතාම තත්වෙන් උසස් නිෂ්පාදනයක් පාවිච්චි කරන එක ඉතාමත්ම වැදගත්. මේ අපිට තියෙන ප්‍රශ්නේ නැත්නම් ගැටලුකාරී තත්වෙන් මිදෙන්න ඕනේ නම්. ඉතින් ඒ නිසාම තමයි මම හිතුවේ ලංකාවේ නිෂ්පාදනයක් වෙන ඉතාම තත්වෙන් උසස් නිෂ්පාදන පෙළක් ගැන ඔයගොල්ලෝම දැනුවත් කරන්න. ඉතින් අද මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ ඩිලාස් කොස්මෙටික්ස් එකෙන් එන hand creams ගැන. ඉතින් hand cream range එකක්ම තියෙනවා ඔයගොල්ලෝ දැනුවත් කරන්න. හැබැයි ඊට කලින් ඔයගොල්ලෝ දැනුවත් කරන්න ඕනේ මෙන්න මේ ආයතනය ගැන. මොකද ඩිලාස් කියන වෙළඳ නාමය ඇත්තටම අපි ලංකාවේ අහලා නැති වෙළඳ නාමයක් වෙනවා. හැබැයි මේක ලංකාවේ නිෂ්පාදනයක්. ඊටාම ළඟදී වෙළඳපළට අලුතෙන්ම හඳුන්වලා දුන්න වෙළඳ නාමයක්. හැබැයි මේ ආයතනය අලුත් ආයතනයක් නෙවෙයි. HTDES කියන ආයතනය තමයි මේකේ මද කම්පැනි එක වෙන්නේ. ඒකට වසර 42ක් පුරාවට ලෝකයේ විවිධ කොස්මෙටික් ආයතන වලට අමුද්‍රව්‍ය සපයමින් ඉතාමත්ම ඉහළ නමක් දිනාගත්ත ආයතනයක් තමයි මෙන්න මේ HTDES කියන ආයතනය. ඉතින් වසර 42ක් තිස්සේ පිටරටට මේ අමුද්‍රව්‍ය යවන අතරතුරේදී තමයි මෙන්න මේ කොස්මෙටික් ලයින් එක හදන්න තීරණය වෙලා තියෙන්නේ. මොකද අපිට ලංකාවේම මේ වගේ නිෂ්පාදනයක් හඳුන්වලා ලංකාවේ කට්ටියට මෙවැනි උසස් තත්වයේ සාධාරණ මිල මුදල් ගන්නකට උසස් තත්වයේ නිෂ්පාදන පෙළක් ඉදිරිපත් කරන්න තමයි ඩිලාස් ආයතනය මේ සූදානම් වෙලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම දැන් ගොඩක් දෙනෙක් හිතන්න පුළුවන් නේ හරි දැන් මේක ලංකාවේ කොච්චර කාලයක් තියලා තියෙනවද කියලා. ඉතින් ඕගොල්ලෝ හොඳින්ම අහලා තියෙන තවත් වෙළඳ නාමයක් තමයි මෙන්න මේ ඕරා හඳුන්කూరు. ඉතින් ගෙදර හඳුන්කూరు පත්තු කරනවා නම් අනිවාර්යෙන් දන්නවා ඕරා හඳුන්කూరు කොච්චර සුවඳද කියලා. ඉතින් මෙන්න මේ හඳුන්කూరు නිෂ්පාදනය වෙන්නේ මේ ආයතනයේම තමයි. මීට අමතරව essential oils, ඒත් එක්කම spices, perfume මේ හැම දෙයක්ම මේ ආයතනයේ හරහා නිෂ්පාදනය වෙනවා.
ඉතින් මීට අමතරව කියන්න ඕනේ තත්ත්ව සහතික සම්බන්ධිනුත් මොකද අද කාලේ ඇත්තටම වෙළඳපොළට ගියාම ගොඩාක් වෙලාවට ගොඩාක් අපිට වෙළඳ නාමයන් දකින්න ලැබෙනවා ඒත් එකම නිෂ්පාදනයන් දකින්න ලැබෙනවා. ඉතින් විශේෂයෙන්ම හොඳ තත්ත්වයෙන් උසස් වෙළඳ නාමයක් අපි තෝරගන්න එක ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් මේ අතරින් ISO 22000 කියන තත්ත්ව සහතිකය මීට අමතරව COSMO කියන තත්ත්ව සහතිකය වැනි තත්ත්ව සහතිකයනොත් මේ වෙළඳ නාමයට ඇත්තටම හම්බෙලා තියෙනවා. ඉතින් මේ නිසා තමයි මම උනත් බය නැතුව ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ මේ නිෂ්පාදනයන් පෙළ ගැන. ඉතින් අද මම ඔයාලට ඩිලාස් කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන hand creams 6ක් මොනවාද කියලා අඳුන්වලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ හැම නිෂ්පාදනයක්ම aloe vera base නැත්නම් කොමාරිකා gel base එකෙන් තමයි හදලා තියෙන්නේ. ඉතින් healing collection එකක් විදියට තමයි මේ hand cream හැම එකක්ම හඳුන්වලා දෙන්නේ. මොකද විශේෂයෙන්ම aloe vera කියන්නේ නැත්නම් කොමාරිකා කියන්නේ අපේ හැම සුවපත් කරන්න තියෙන හොඳම ingredient එකක් වෙන නිසා මීටත් අමතරව මෙහි අන්තර්ගත වෙලා තියෙන ingredients හැම දෙයක්ම organic ingredients වෙනවා. ඉතින් මේ සඳහා සුවඳ ගන්මන් උනත් එකතු කරලා තියෙන essential oils, ඒ කියන්නේ කිසිම alcohol එකක් මෙහි අන්තර්ගත වෙන්නේ නැහැ. ඒක නිසා අපිට පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ. අපේ අත තවත් dry වෙයි කියලා. මොකද ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් hand cream පාවිච්චි කරත් සමහර අයගේ අත් තවත් dry වෙන්න ගන්නවා. ඉතින් එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ මෙහි අන්තර්ගත වෙලා තියෙන මෙන්න මේ high quality ingredients නිසා. ඉතින් මෙන්න මෙතන තියෙනවා hand creams ටික. ඉතින් මම එකින් එක ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මේ hand creams ඇත්තට පහුගිය සතිය දෙකක විතර ප්‍රමාණයක් කාලයක් තිස්සේ මමත් පාවිච්චි කරනවා. ඉතින් මම ගොඩාක් ආස collection එකක් වුණා මේ හැමදේම. විශේෂයෙන්ම මෙහි තියෙන සුවඳත් එක. අර ගොඩාක් alcohol base එකක් නැති හින්දා smooth fragrant එකක් තමයි තියෙන්නේ. ඒත් එකම අත් දෙක උනත් ඊටාම hydrate වෙට තියාගන්න මේ හැම නිෂ්පාදනයක්ම මට උදව් වුණා. ඉතින් අපි ඉස්සෙල්ලම කතා කරමු මෙන්න මේ purifying and hydrating hand lotion එක ගැන. ඉතින් මෙහි අන්තර්ගතය වෙන්නේ green tea. ඉතින් green tea කියන්නේ ඇත්තටම තවත් අපේ හැම සුවපත් කරන්න අපිට උදව් වෙන ingredient එකක්. විශේෂයෙන්ම මම ගොඩක් green tea facial scrubs ගැන ඒ දේවල් ගැන උනත් ඔයගොල්ලන්ට දැනුවත් කරද්දි මම ඔයගොල්ලන්ට හැමදාම කියන දෙයක් තමයි green tea කියන්නේ ඇත්තටම අපේ හැම එළිය ගන්නවන් උදව් වෙනවා. ඒත් එකම හැම calm කරන්න, ඒ සූත් කරන්න උදව් වෙන ingredient එකක් කියලා. ඉතින් මෙන්න මේ වගේ green tea වලින් හදපු hand lotion එකකුත් ඔයගොල්ලන්ට මෙලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම hand lotion එකක්ම මිලිලීටර් 250ක් අන්තර්ගත වෙනවා සහ මේ 250 බොටල් එකක් රුපියල් 750ක් පමණයි වෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අන්තිමට කියන්නම් මේවා කොහොමද මිලදී ගන්න කියලා. අපි තව බලමු තව මොනවද මේකේ තියෙන්නේ කියලා. ඊළඟට මෙන්න මේ clearing and refreshing කියන hand lotion මේක මගේ personally favoriteම නිෂ්පාදනයක්. මේකට හේතුව වෙන්නේ මේක cinnamon and aloe vera based නිෂ්පාදනයක්. ඉතින් ගොඩක් අර හොඳ fragrant එකක් තියෙන නිසා ඇත්තට මම ගොඩාක් ආසයි මේ hand lotion එකට. ගොඩක් මේක ගෑවම විශේෂයෙන්ම රැට මම මේ hand cream එක පාවිච්චි කරලා නිින්දට යනකොට මම හරිම ආසයි. මොකද හරිම smooth fragrant එකක් තමයි තියෙන්නේ. අර cinnamon කියලා කිව්වට සමහර creams එකෙන් පාවිච්චි කරන්න බෑ. ගොඩක් fragrant එක harsh වැඩි. හැබැයි මේක හරිම smooth fragrant එකක් තමයි තියෙන්නේ. ඉතින් මගේ personal මේ collection එකෙන් ඇත්තටම මගේ personally favorite එක වෙන්නේ මෙන්න මේ cinnamon and aloe කියන hand cream එක. මීට අමතරව තව එකක් තමයි මෙන්න මේ cleansing and balancing hand cream එක. ඉතින් මෙහි අන්තර්ගතය වෙන්නේ charcoal and tea tree. ඉතින් විශේෂයෙන්ම ගොඩක් අත් දෙක dry වෙනවා නම් අත් පැලෙනවා වගේ නම් අන්න එහෙම කෙනෙක්ට විශේෂයෙන්ම මෙන්න මේ hand cream එක වැදගත් වෙයි. මොකද මෙහි තියෙන essential oils ඔයගොල්ලෝගේ අත් දෙක සුවපත් කරන්න උදව් වෙන නිසාම. ඊට පස්සේ ඊළඟ එක ඇවිල්ලා rejuvenate and revitalizing කියන hand cream එක. ඉතින් මේක ගොඩක් හොඳයි අධිකව ඔයාගේ හැම dry වෙනවා නම් ගොඩක් skin rash එන්න බලන එක්කෙනෙක් නම් මෙන්න මේ hand cream එක ඔයාට ඉතාමත්ම වැදගත් වෙයි. මොකද මෙහි අන්තර්ගත වෙලා තියෙන්නේ මුරුංගා ශාකසාරය සහ කහ කියන අමු කහ ශාකසාරය. ඉතින් අමු කහ කියන්නේ අනිවාර්යෙන් හොඳ විෂ බීජ නාශකයක්. ඒත් එක්කම මුරුංගා ඔයා දන්නවා දැන් ගොඩක් වෙලාවට face mask වලත් මේ මුරුංගා ශාකසාරය එකතු කරනවා. නැත්නම් මොරින්ගා කියන herb එක ඇතුළත් වෙනවා. මොකද මේකෙන් ඇත්තටම අපේ හැම තවත් සුවපත් කිරීමේ හැකියාව තියෙන නිසාම. ඉතින් මේකත් මම ආස කරන තවත් fragrant එකක්. ඇත්තටම මේ හැම hand cream එකම එකකට එකක් පරාද වෙන්නේ නැහැ. හැබැයි මම ගොඩක් අර සුවඳට ආස හින්දා මගේ personally favorite දෙකෙන් එකක් තමයි මේ moringa and turmeric කියන hand cream එකත්.
ඉතින් ඔයා ගොඩක් ෆ්‍රෙෂ් ස්මෙල් එකක් කැමති කෙනෙක් නම් ඔයාට හරියන්නේ මෙන්න මේ hand cream එක. මේ ඇවිල්ලා fresh and invigorating කියන hand cream එක. මේක හදලා තියෙන්නේ lime and eucalyptus වලින්. ඉතින් ගොඩක් fresh smell එකක් තමයි මෙහි අන්තර්ගත වෙන්නේ. ඉතින් ඔයා ගොඩක් අර clean fresh smells වලට කැමති කෙනෙක් නම් ඔයාට හරියන්නේ විශේෂයෙන්ම මෙන්න මේ hand cream එක. ඉතින් අන්තිමට තියෙන්නේ මම තවත් ආස නිෂ්පාදනයක්. මේ ඇවිල්ලා chamomile චාකසාරයෙන් හදලා තියෙන hand cream එක. මේ ඇවිල්ලා relaxation and relief කියන කැටගරි එකේ තියෙන hand cream එක. ඉතින් මේකත් ඉතාමත්ම හොඳයි. ඔයාට dry skin එකක් නම් තියෙන්නේ. ඉතින් මට ඇත්තටම අනිත් hand creams වලට වඩා මේකේ නම් ටිකක් thickness එකත් චුට්ටක් වැඩි. ඉතින් ඒක නිසා තවත් අත් දෙක hydrate කට තියාගන්න හොඳ නිෂ්පාදනයක් මේක. ඉතින් මේ හැම ක්‍රීම් එකක්ම එකිනෙකට හොඳයි. හැම නිෂ්පාදනයක්ම essential oils වලින් හදලා තියෙන නිසා ඉතාමත්ම තත්වෙන් උසස් සහ ඔයාගේ dry hands තවත් හොඳට moisturize කරලා තියාගන්න උදව් වෙන නිෂ්පාදනයක්. ඉතින් මේකේ බොටල් එක ගැන දෙයක් කියන්න ඕනේ. මේ පම්ප් එක මෙහෙම තිබ්බට ඔයාට මේක ලොක් කරන්න පුළුවන්. ඉතින් ලොක් කරන්න පුළුවන් නිසාම ඔයාට හෑන්ඩ් බෑග් එකේ වුණත් බය නැතුව දාගෙන යන්න පුළුවන් නිෂ්පාදනයක්. ඉතින් මේ දේවල් කොහොමද ඕගොල්ලෝ ඕඩර් කරන්නේ? මෙන්න මේක තමයි ගොඩක් දෙනෙක් මම නිෂ්පාදනයන් ගැන කිව්වම් මගෙන් අහන ප්‍රශ්නේ වෙන්නේ. ඉතින් මේ හැම නිෂ්පාදනයක්ම ඔයගොල්ලන්ට පුළුවන් ඩීලාස් වෙබ්සයිට් එකට ගියොත් ඉතාමත්ම පහසුවෙන් ගෙදරටම ගෙන්න ගන්න. ඔයා ලංකාවේ හිටියත් ඔයා පිටරටක හිටියත් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ නිෂ්පාදනයන් ඕඩර් කරොත් එහෙම ඔයාට පුළුවන් මේවා ඔයා ඉන්න රටටම නැත්නම් ලංකාවේ වුණත් ඔයා ඉන්න තැනකටම ගෙන්වා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයා dealasin.com කියන වෙබ්සයිට් එකට ගියාම ඔයාලට මේ විදිහට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක මෙන්න මෙතන පහළ තියෙනවා ඔයාට කරන්සි මාරු කරන්න ඕන නම් දැන් මම මේක මේ ලංකාවේ රුපියල් වලට දාලා තියෙන නැත්නම් US ඩොලර්ස් වලට නැත්නම් යුරෝස් වලට උනත් මාරු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පල්ලෙහාට ගියාම මේ හැම නිෂ්පාදනයක්ම බලා ගන්න පුළුවන් මිල ගණන් සහිතව. ඉතින් මේ වගේ offers තියෙනවා. ඉතින් ඒවා බලන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. මෙන්න මේ දැන් අපි උදාහරණයක් විදිහට මේ ඕනම නිෂ්පාදනයක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ නිෂ්පාදනයේ හැදිලා තියෙන්නේ මොනවලින්ද, ඒත් එක්කම මේකේ මිල ගණන් කොහොමද, ඒත් එක්කම මේකේ තියෙන පාවිච්චි කරන්න ඕනේ කොහොමද, මේ හැම දෙයක්ම මෙහි අන්තර්ගත වෙනවා. ඉතින් නිෂ්පාදනයක් ගන්න කලින් ඔයාලට මෙහි අන්තර්ගතය සහ මේක කොහොමද පාවිච්චි කරන්න ඕනේ මේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන් විදිහේ වෙබ්සයිට් එකක් තමයි මේ ඩිලාස් කොස්මෙටික්ස් විසින් අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේ හැමදේම ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකට ගියොත් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම hand cream එකක්ම රුපියල් 750ක් තමයි වෙන්නේ. මිලිලීටර් 250 මේ ලොකු බොටල් එකම රුපියල් 750ක් විතරයි වෙන්නේ. ඉතින් මෙච්චර high quality නිෂ්පාදනයක් ඒත් එකම දේශීය නිෂ්පාදනයක් ලංකාව තුලම අමුද්‍රව්‍ය සපයා ගැනීම සහ මේ නිෂ්පාදනයන් හැමදේම වෙන්නේ ලංකාවේ. ඉතින් මෙච්චර තත්ත්වෙන් උසස් නිෂ්පාදනයක් ඒ වගේ සාධාරණ මුදලකට ලබා ගන්න දැන් ඔයගොල්ලන්ටත් අවස්ථාව තියෙනවා. ඉතින් ඒත් එකම මම මෙතන hotline එක දාන්න ඔයගොල්ලන්ට පුළුවන් hotline එකට call එකක් දීලා මේ නිෂ්පාදනයන් සහ මේ cosmetic range එකේ තියෙන අනිත් නිෂ්පාදනයන් ගැන උනත් ඔයගොල්ලන්ට දැනුවත් වෙන්න පුළුවන් මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දුන්නොත්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා ආසාවෙන් බලන්න ඇති, ඒත් එක්කම අලුත් දේවල් ගැන දැනුවත් වෙන්න ඇති කියලා. විශේෂයෙන්ම මේ නිෂ්පාදනයන් පෙළ ගැන. මොකද ලංකාවේ දේශීය නිෂ්පාදනයන් ගොඩක් හොඳ නිෂ්පාදනයන් තියෙද්දී අපි ගොඩක් වෙලාවට අන්තර්ජාතික නිෂ්පාදනයන් සඳහා අපි ගොඩක් නැඹුරු වෙනවා. හැබැයි මෙවැනි හොඳ නිෂ්පාදනයන් ලංකාවේ ඕන තරම් අපිට හොයාගන්න පුළුවන්. ඉතින් ඒ නිසාම තමයි මේ ගැන ඔයගොල්ලෝව දැනුවත් කරන්න හිතුවේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. බයි.